කියලා දෙන්නේ අලවලින් රස කෑමක් හදාගන්න විදිය. මම ඒකට ගත්ත අල 250. මේ විදිහට තම්බලා පොතු කරලා තියෙන්නේ. අය හාල් පිටි මේස් හැඳි දෙකක් විතර ඕන වෙන්නේ. මේකට හාල් පිටි වෙනකොට ඔයාලට පොන් පිටි ගන්න පුළුවන්. පොල් තෙල් ගන්නවා නම් පොල් තෙල් තේ හැන්දක් විතර ඇති. බටරුත් ඒ විදිහට පොඩ්ඩක් තේ හැන්දක් විතර ගන්න. ලුණු තේ හැඳි එකයි, ගම්මිරි තේ හැඳි එකයි, කිරි තේ හැඳි දෙකක් විතර වගේ රැටි කරගන්න. ඒ ටික තමයි අපිට ඕන වෙන්නේ. මුලින්ම අල ටික මේ විදිහට පොඩි කරගන්න. මේක අපිට ක්‍රීම් එකක් විදිහට ඕන. අල ටික මේ විදිහට ක්‍රීම් එකක් එන විදිහට පොඩි කරගත්තා. දැන් මම මේකට හාල් පිටි ටික එකතු කරගන්නවා. බටර්, ලුණු, ගම්මිරි. දැන් මේ ටික මේ විදිහට කලවම් කරලා කිරි අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගමු. කිරි මේ විදිහට ටික ටික දාන්න. මේක දියාරු මිශ්‍රණයක් කරගන්නත් එපා. දැන් මගේ මේ අල මිශ්‍රණය හරි. මේක මේ විදිහට තියෙන්න ඕනේ. ගොඩාක් දියාරු කරගන්න එපා. දැන් මේක මේ විදිහේ පයිපින් බෑග් එකක් ගන්න. එහෙම නැත්නම් ඔයාලට පයිපින් බෑග් එකක් නැත්නම් කිරි පැකට් එකක් වුණත් ගන්න පුළුවන්. ඒකේ කවර් එකට මේ මිශ්‍රණය අපි දාගන්න ඕන. දැන් අපි මේක තෙලේ බැද ගන්න යමු. මම මේ විදිහට තෙල් ටිකක් එකතු කර ගන්නවා. දැන් තෙල් එක රත් වෙලා තියෙන්නේ. දැන් මේ පයිපින් බෑග් එකේ කෙලවර පොඩියට සිදුරක් ඉන්න කපා ගන්න. ඊට පස්සේ මේ විදිහට අපිට ලස්සන රවුම් එකක් විදිහට අපිට මේක විදගන්න පුළුවන්. මේ විදිහට ගින්දර ගොඩාක් වැඩි කරගන්න එපා ලිපේ. මේ කඩු ගින්දරේ රන්වන් පාට වෙනකන් අපි තෙලේ බෙද ගන්න ඕනේ. දැන් මේ බැදිලා තියෙනවා අපි අනිත් පැත්ත හරව ගන්න ඕන. දැන් බැදුන ටික මම තෙලින් බා ගන්නවා. මේ තියෙන මම හදාගත්ත අලමුරුක් එක. මේක ඔයාලා බදින වෙලාවේ මේක ඉහිරෙන්න වගේ આવොත් එහෙම තව හාල් පිටි ටිකක් හරි පාන් පිටි ටිකක් හරි එකතු කරගන්න. එතකොට මේ විදිහ ලස්සනට රවුම් ගන්න පුළුවන්. මේ බලන්නකො. හොඳට බැදිලා තියෙනවා. ඉතින් ඔයාලත් ඒ දුන වෙලාවට මේ විදිහට කන්ස් හරි ගස්ස ගන්න පුළුවන් ගෙදරදීම. ඉතින් මේ විදිහට හදලා බලන්න. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. ඔයාලට සුබ දවසක්.